අද මම ඔයාලට කියන්න යන ටොපික්ස් තුනක් තියෙනවා. එක period poverty. දෙක eco friendly periods. තුන්වෙනි ටොපික් එක නම් චුට්ටක් සැරද මන්දා. ඒ තමයි period sex. මේ ටොපික්ස් තුනම සම්බන්ධයෙන් ප්‍රොඩක්ට් එකක් අද මම පින්ක් ලිස්ට් එකෙන් ඔයාලට අරගෙන ආවා. එහෙමනම් අපි බලමු මේ මොකක්ද කියලා. පින්ක් ලිස්ට් එකෙන් අපි කතා කරන්නේ කාන්තා අපිට විශේෂ දේවල් ගැනනේ. පීරියඩ්ස් නැත්නම් මේ ආර්තවය කාන්තා අපිටම බලපාන මාතෘකාවක්. ඉතින් මට පුළුවන් හැම වෙලාවකම මම ඔයාලට කලින් වීඩියෝස් වලදී වගේ අහන්න දකින්න ලැබෙන්නේ නැති ගොඩක් අලුත් දේවල් පීරියඩ්ස් ප්‍රොඩක්ට්ස් ඔයගලන්ට අරගෙන එන්න උත්සාහ කරනවා. ඉතින් මේ වගේ කතා කරන මේ දෙවැනි ප්‍රොඩක්ට් එක අද ලෝකයේ මේ ආර්තවය සම්බන්ධයෙන් කතා බහට ලක් වෙන මාතෘකා දෙකක් තියෙනවා. එක තමයි ආර්තව දුගී බව. නැත්නම් period poverty. අනෙත් එක තමයි පරිසර හිතකාමී ආර්තවය. ඒ කියන්නේ eco friendly periods. මේකට zero waste period කියලාත් කියනවා. ඒ නිසා බටහිර රටවල් අද ගොඩක් මේ වෙනකොට පරිසරය දූෂණය කරන periods products වෙනුවට මේ reusable product පාවිච්චි කරන්න පුරුදු වෙලා. ඉතින් මම අද unbox කරන්නේ මේ ලෝකේ ජනප්‍රියම ඒ වගේ product එකක්. ඒ තමයි Intimina Ziggy cup. කාලේ අපි කාන්තාවන් විදියට පාවිච්චි කරන ආර්තව නිෂ්පාදන නිසාම පිරිමින් අතින් සිදුවෙන්නේ නැති පරිසර දූෂණයකට සම්බන්ධ වෙනවා. මේ නිසාම බටහිර ලෝකයේ විශේෂයෙන්ම රැල්ලක් ඇති වුණා. ආර්තවය කොහොමද පරිසරයට හානියක් නොකර ගෙවා දමන්නේ කියන එක සම්බන්ධයෙන්. ඒ සඳහා අපිට ගොඩක් හුරුපුරුදු disposable sanitary pads, tampon වෙනුවට අලුතෙන් හඳුන්වා දුන්නා වෙනස් විදිහේ නිෂ්පාදන පෙළක්. reusable pads, period panties, menstrual cups ඩිස්ක් වගේ දේවල් මේ කියන නිෂ්පාදන අද වෙනකොට ඇමරිකාව වගේම යුරෝපා රටවලත් ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා. ඉන්ටිමිනා කියන්නේ ස්වීඩනයෙන් බිහිවෙච්ච ඒ වගේ නිෂ්පාදන වෙළඳපොළට නිකුත් කරන ජනප්‍රිය සමාගමක්. මෙයාලගේ ලොකු අලවියක් තියෙන වගේම සම්මාන දිනාගත්තු ප්‍රොඩක්ට් එකක් විදියට මේ සිගි කප් එක හඳුන්වන්න පුළුවන්. මේ තියෙන්නේ ඉන්ටිමිනා සිගි කප් එක. මේ කප් එක අලලා බැලුවම ගොඩක් සොෆ්ට් විදියට දැනෙන්නේ. මේකේ දාර උනත් ගොඩක් සොෆ්ට් විදියට හදලා තියෙනවා. ඒ නිසා සියුම් අතු පිටක් තියෙන යෝනි මාර්ගයට කිසිම බයක් නැතුව ඇතුළු කරන්න පුළුවන්. සිරිම් වගේ දේවල් වෙන්නේත් නැහැ. මේකේ දාරය සකස් කරලා තියෙන විදියටම ඇතුළු කළාම හොඳට සීල් වෙන විදියට රැඳෙනවා. මේ දාරය හදලා තියෙන්නේ ඩබල් රිම් විදියට. ඒක නිසා ලීක් වේවි කියලා බයක් ඇති කරගන්න උවමනාවකුත් නැහැ. එකවරක් පැලඳ ගත්තම පැය 12ක් විතර කාලයක් මේක යූස් කරන්නත් පුළුවන්. ඊට පස්සේ ඉවතට අරගෙන පිරිසුදු කරලා ආයෙමත් පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඔයාලා මුල්ම වතාවට මේක පාවිච්චි කරන්න ගන්නකොට මේ සිගි කප් එක උතුරන වතුරේ විනාඩි 5ක් විතර දාලා තියලා ජීවාණුහරණය කරන්න අමතක කරන්න එපා. ඔයාලා සැරින් සැරේ මේ කප් එක පිරිසුදු කරන්න ගන්නකොට සාමාන්‍යයෙන් ඇඟ ගල්වන සබන් එහෙම නැත්නම් බොඩි වොෂ් වගේ දෙයකින් මේක හොඳට පිරිසුදු කරලා ඊට පස්සේ තෙත ගතිය තෙත මාතු කරලා නැත්නම් හොඳට වේලලා තරමක් හෙවන තැනක වේලලා මේක නැවත පාවිච්චිට ගන්නකම් අරන් තියාගන්න පුළුවන්. සිගි කප් එක ඇතුළු කරන්න කලින් ඔයාලා අත් හොඳින් පිරිසුදු කරගන්න එක වැදගත්. අතේ රැඳුණු විස බීජ වගේ දේවල් මේ යෝනි මාර්ගයට ඇතුල් වෙලා නොයෙක් ආසාදන වගේ දේවල් හැදෙන්න පුළුවන්. ඊට පස්සේ පහසු විදියට ඉඳගෙන දෙපා ඈත් කරලා කප් එක රූප සටහනේ විදියට ඇතුල් කරන්න පුළුවන්. ඇතුල් කරන්න කලින් කප් එක මේ විදියට දිගාතට මිරිකලා ඇතුල් කරන්න පහසු හැඩයකට හදාගන්න. ඊට පස්සේ ඇතුල් කරන්න. හරි විදියට ඇතුල් කරාම ඔයාලට තියෙන්නේ කප් එකේ ඉස්සරහා කෙළවරින් උඩට කරන්න. එතකොට මේක හොඳට සීල් වෙන විදියට රැඳෙනවා. ඔයාලගේ ශ්‍රෝණි ප්‍රදේශයේ පියුබික් බෝන් එක එහෙම නැත්නම් මේකට අපි යුනිකාස්ට් එක කියලා කියනවා. අන්න එතන හිර වෙන විදියට මේ කප් එක රැඳෙනවා. ඊට පස්සේ ඔයාලට හෙවි ෆ්ලෝ එකක් තිබුණා වුණත් පැය 12ක් විතර මේක එකපාරටම යූස් කරන්න පුළුවන්. කප් එක රිමූව් කරන්නේ ඒ විදියටම තමයි. පහසු ඉරියව්වකින් ඉඳගෙන කලින් වගේම ඇඟිල්ලකින් කප් එකේ තියෙන ෆ්‍රන්ට් රිම් එකෙන් පහළට කරන්න. ඊට පස්සේ ඔයාලට කප් එක හැමෙන් සැරේ එළියට ගන්න පුළුවන්. කප් එක හිස් කරලා පිරිසුදු කරලා ආයෙත් සැරයක් යූස් කරන්නත් පුළුවන්. මේක ඔයගොල්ලෝ පාවිච්චි කරලා සෝදලා පිරිසුදු කරලා මේ වගේ කේස් එකක දාලා ආයෙමත් නැවත පාවිච්චිට ගන්න අරන් තියන්න පුළුවන්. menstrual cup කියන නිෂ්පාදන නම් ඕන තරම් දකින්න පුළුවන්. ඒත් මේ menstrual disc වල පුංචි විශේෂත්වයක් තියෙනවා. ඒ ගැන තමයි මම දැන් මේ කියන්න යන්නේ. ඒක ටිකක් hot topic එකක්. ඒ තමයි මේ වගේ menstrual disc use කරන්නේ period sex වලට. මේ periods දවස්වල මොන sex ද කියලා ඔයාලට හිතේවි.
සමහර අයට මේ දවස් කීපේ ඇඟේ පතේ තියෙන අමාරුකම් එක්ක ඒ වගේ දෙයක් ගැන හිතන්නවත් වෙලාවක් නැහැ. ගොඩක් වෙලාවට ඔයාලගේ සහකාරීන්ට වුණත් මේ වගේ දවස් කීපයක් ඒ වගේ දෙයකට අකමැත්තක් තියෙන්න පුළුවන්. ගැහැණු ශරීරයක තියෙන ප්‍රොජෙස්ටරෝන් හෝමෝනය කියන්නේ ඔයාලගේ ලිංගික ආශාවන් අඩු කරන්න බලපාන එකක්. මේ ආර්තව දවස්වලදී මේ හෝමෝන මට්ටම් පහළ බහිනවා. එතකොට අලුත් ඩිම්බයක් නිකුත් වෙන නිසා ඊස්ට්‍රජන් සහ ටෙස්ටොස්ටෙරෝන් මට්ටම ඉහළ යනවා. මේ නිසා ඔයාලගේ ලිංගික ක්‍රියාකාරීත්වය වගේම ලිංගික ආශාව ඉහළ යන කාලයක් වෙනවා. ආර්තවයෙන් පටන් අරගෙන ගත වෙන මේ මුල් සති දෙක අන්න ඒ වගේ කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ මේ පීරියඩ් සෙක්ස් ඔයාලට හොඳින් රස විඳින්න පුළුවන් වෙනවා. ඒ වගේම ආර්තවය පහසු කරන්නත් ආර්තවයේ දවස්වල තියෙන අපහසුකම් අඩු කරන්නත් මේ පීරියඩ් සෙක්ස් උදව් වෙනවා. ඉතින් පීරියඩ්ස් වලටත් කරදරයක් නැතිව ඔයාලගේ සතුට ඒ විදිහටම ලබා ගන්න හදපු ප්‍රොඩක්ට් එකක් විදිහට මේ Intimina Ziggy කප් කියලා හඳුන්වන්න පුළුවන්. සාමාන්‍ය menstrual කප් එකක් යූස් කරනකොට ඔයාලට ලිංගිකව එකතු වෙන්න බෑ. ඒත් මේ Ziggy කප් එක උසින් අඩු හොඳින් යෝනි මාර්ගයට ඇතුල් කළාම ඉහළ රැඳෙන විදිහට හදපු එකක් නිසා ඔයාලට පහසුවෙන්ම මේ දවස් ටිකේ ලිංගිකව එකතු වෙන්නත් පුළුවන්. ඒත් හොඳින් මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ Ziggy කප් එක කියලා කියන්නේ බර්ත් කන්ට්‍රෝල් මෙතඩ් එකක් නන් නෙවෙයි. හැඩේ ප්‍රමාණය එක ගත්තම මේ Ziggy කප් එක පැය 12ක් වුණත් ඔයාලට පැලඳගෙන ඉන්න පුළුවන්. ඔයාලටත් මේ ගැන තව වැඩිපුර විස්තර බලා ගන්න ඕන නම් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ Intimina වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. මම දන්නවා අපේ රටේ කොයිතරම් අලුත් දේවල් අලුත් තාක්ෂණය ආවා වුණත් මේ වගේ දේවල් නම් එන්නේ නැති තරම්. ඉංග්‍රීසි මාධ්‍යයෙන් විතරයි මේවා වගේ දේවල් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දා පුළුවන් හැම වෙලාවෙම මම අපේ පින්ට්ලිස්ට් වීඩියෝ වලින් මේ වගේ ප්‍රොඩක්ට් ගැන විස්තර ඔයගලන්ට අරගෙන එන්න උත්සාහ කරනවා. ඉතින් ඔයාලත් මේ වගේ අලුත් වීඩියෝ බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාලගේ comments පහළ comment section එකේ දාන්න. ඉතින් ළඟදිම ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.